www.gossipking.lk. අයිබෝන් යාළුවනේ, අයිබෝන් සියලුම දෙනාට සුභම සුභ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මුලින්ම ශ්‍රී ලංකාවේ මියුසික් වීඩියෝ කලාවට යම්කිසි වෙනසක් කරන්නට හිතාගෙන මම කාලයක් තිස්සේ හිටියා. දැන් මට ඒ වෙනස කරන්නට හැකියාව ලැබුණා. ඒ තමයි හිතවතුනි Facebook රජා නමින් අලුත් ගීතයක් මා නිර්මාණය කරා. මේ නිර්මාණය කළා මම මේක විෂුවල් එක කරා. මේ විෂුවල් එක කරලා තියෙන්නේ 3D තාක්ෂණයෙන්. මම හිතන්නේ ශ්‍රී ලංකාවේ එතෙක් මෙතෙක් බිහි නොවු විදිහේ විෂුවල් එකක් තමයි මම කරලා තියෙන්නේ. මේක ඩිරෙක්ට් කරේ අත්තටම රනුස්ක ෆර්නෑන්ඩෝ. ඒ වගේම සංගීතවත් කරේ නිලන්ත සිරිපතිරණ. මේ රචනා කරේ නදීකා ප්‍රියදර්ශනී. මේ ගීතය සම්පූර්ණ මික්ස් කරලා මාස්ටර් කරේ මේ හැම දෙයක්ම කරේ අපේ පසන් ලියනගේ මල්ලිගේ ස්ටුඩියෝ එකේ. ඒ ගැන මම කියන්නේ බොහොමත්ම සන්තෝෂයෙන්. හිතවතුනි එතෙක් මෙතෙක් ශ්‍රී ලංකාවේ බිහි නොවු විදිහේ අලුත්ම සංගීතමය අත්දැකීමක් විඳින්නට අලුත්ම විෂුවල් එකක් නරඹන්නට ඕගොල්ලන්ට හැකියාව ලැබිලා තියෙනවා. නමුත් විෂුවල් එක එනකොට මේ මාසේ අන්තිම වගේ වෙයි. දැනට මම මගේ ඒ ගීතේ ඒ දැවැන්ත ගීතේ ට්‍රේලර් එක රිලීස් කරලා තියෙනවා. මේ දැවැන්ත ගීතයේ ට්‍රේලර් එක වෙනස්ම විදිහේ මේ ට්‍රේලර් එක ඕගොල්ලන් නරඹන්නට පුළුවන් ශ්‍රී ලංකාවේ ජනප්‍රිය වෙබ්සයිට් එකක් වන Gossip King වෙබ්සයිට් එකෙන්. එහෙම නැහී තුතුනි නරඹන්න නරඹලා කොහොමද කියලා මට කියන්න. ජය වේවා. www.gossipking.lk